හෙලෝ හෙලෝ කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඔයාලව අදත් මගේ චැනල් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට අද ගෙනල්ලා තියෙන්නේ ලොකු ස්ටොක් එකක්. ඉතින් අපි සාමාන්‍යයෙන් සතියෙන් සතිය බඩු ස්ටොක් කරනවා. ඉතින් මේ තියෙන්නෙත් අපි ගාව තියෙන තවත් ලස්සන හෙයා ක්ලිප් එකක්. බෝ හෙයා ක්ලිප් එකක් මේක. ඉතින් ගොඩක්ම අපි මේක ඕඩර් කරන්නේ ඒ ලෙවල් වලට ක්ලාස් යන සහ ඕ ලෙවල් වලට ක්ලාස් යන නංගිලා තමා මේක අපෙන් ඕඩර් කරන්නේ. මොකද කොණ්ඩේ ටිකක් අල්ලලා දිග කොණ්ඩේ තියෙන අය තමා ගොඩක්ම මේක අපෙන් ඕඩර් කරන්නේ. ඉතින් මේකේ ප්‍රයිස් එක රුපියල් 150යි. ඔයාලටත් මේක අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන්නේ අපි ගාව තියෙන තවත් ලස්සනම ලස්සන ඩිසයින් එකක්. ඉතින් පුංචි බබාලට පෙන්සිල් කේස් ගන්නකොට ගොඩක්ම එයාලා ගොඩ කල් පාවිච්චි කරන් නෑ පෙන්සිල් කේස් සාමාන්‍යයෙන්. එක්කෝ තින්ත හලා ගන්නවා නැත්තම් මොනවා හරි දෙයක් කරලා ඒක විනාශ කරගන්නවා මොනවා හරි කරලා. ඉතින් ඔයාලට මේක ගොඩක්ම ප්‍රයෝජනවත්. මේකෙන් එකක් තියාගත්තාම සමහර අය පෙන්සිල් කේස් කපා ගන්නවා. ඒ වගේ ගොඩ ප්‍රශ්න තියෙනවා. ඉතින් එයාලට මෙන්න මේ සිප් ලොක් පෙන්සිල් කේස් එක ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මේකේ ඩිසයින් එක ලස්සන නිසා එයාලා ගොඩක් කල් පාවිච්චි කරනවා. ඉතින් ඒක වෙන්නේ රුපියල් 70ක් විතරයි. ඒ වගේම ඔන්න කුමාරිකාවන්ට කැමති අපේ ගෑනු ළමයි චූටි බබාලා ඉන්නවා. ඉතින් එයාලට ඒ වගේම ලොකු ඒ කියන්නේ උසස් පෙළ සාමාන්‍ය පෙළ කරන අපේ නංගිලා නංගිලාට එයාලා ගොඩක් ඒ කියන්නේ ඩිසයින් දාපුවට කැමති නෑ. සරල සිම්පල් ඒවට තමා කැමති සිම්පල් ඩිසයින් වලට. ඉතින් මේක වෙන්නේ රුපියල් 80ක් විතරයි ඔයාලට. ඉතින් මේකේ මේ ප්‍රින්සස්ලා තුන්දෙනෙක් ඉස්සරහා ඉන්න ලස්සනම ලස්සන සිප් ලොක් බෑග් එකක් මේක. සාමාන්‍යයෙන් මීඩියම් සයිස් සිප් ලොක් බෑග් එකක්. පොඩි එක් සයිස් පොත් තියෙන්නේ ඒ වගේ සයිස් එක තමා මේකේ සයිස් එක. ඉතින් මේකේ ප්‍රයිස් එකත් මං ඔයාලට කියන්නම්. මේකේ ප්‍රයිස් එක වෙනවා රුපියල් 80ක්. ඒ වගේම අපේ යුනිකෝන් ලවර්ස්ලා ඉන්නවා ගොඩක්ම. ඉතින් යුනිකෝන් පර්ස් ගොඩ අපි ගොඩ ඩිසයින් වලින් ගෙනාවා. ඉතින් අපි කැටලොග් එකට අප්ලෝඩ් කරලා ඒ වගේම සෝෂල් මගේ පේජ් වලට අප්ලෝඩ් කරාට පස්සේ ඉතින් ගොඩක් සේල් වුණා. තව පුංචි ප්‍රමාණයක් ස්ටොක් එකේ ඔයාලට තියෙනවා. ඉතින් යුනිකෝන් පර්ස් වලට කැමති ඔයාලට මෙන්න මේ සිප් ලොක් පර්ස් එක අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 80ක් විතරයි. ගොඩක්ම අර යුනික් ඩිසයින් හොයන ඒ වගේම සරල විදිහට තමන්ගේ පෙන්සිල් කේස් එක හොයන අයට තමා ඒ පර්ස් එක අපි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මේ තියෙන්නෙත් තවත් ලස්සන ඩිසයින් එකක්. මේක සාමාන්‍යයෙන් අපේ අත වගේ උස ඇති සාමාන්‍යයෙන් අතේ ඇඟිලි මැද ඇඟිල්ලේ ඉඳන් අතේ අවසානය දක්වා ඒ ගානට ඒ කියන්නේ A4 size වගේ ප්‍රමාණය තියෙන මේක සිප් ලොක් බෑග් එකක්. ඉතින් ටීචර් කෙනෙක්ට වගේම ගොඩක්ම ඔය ආට් කරන පෙන්සිල් එතකොට පැස්ටල් ඒ වගේම ග්ලූ ඒ වගේ දාගෙන යන්න පුළුවන් A4 size එකේ පෙන්සිල් කේස් එකක් තමා මේක සිප් ලොක් පෙන්සිල් කේස් එකක්. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 200ක් විතරයි. ඔයාලට අපේ කැටලොග් එකට ආවොත් මේකේ වැඩි විස්තර ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමා A4 size එකේ ඒ දෙක තියෙන්නේ. ඒ දෙකත් ගොඩක්ම කොලිටි අයිටම්. ඒ වගේම මේ තියෙන්නේ අපි ගාව තියෙන බීච් කලර් නිකන් බීච් කලර් වලට කැමති කට්ටියට ඔන්න අපි ආපහු ස්ටොක් කරලා තියෙනවා මෙන්න මේ බ්‍රේස්ලට් එක. ඉතින් නෝමල් ඩිසයින් වලට කැමති ගොඩ කට්ටිය අපිට මැසේජ් කරනවා. ඉතින් මෙන්න මේ කලර්ස් ටිකෙන් මෙන්න මේ බ්‍රේස්ලට් එක ඔයාලට ගන්න පුළුවන්.. මේ බ්‍රේස්ලට් එක දාන්නේ වොච් එකත් එක්කම. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 200ක් විතරයි ඔයාලට. එහෙනම් WhatsApp message එකක් දාලා ඕඩර් එක ප්ලේස් කරගන්න කියලා ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඒ වගේම මේ තියෙන්නේ පෙන්සිල් 12ක් තියෙන කලර් පෙන්සිල් 12ක් තියෙනවා මෙන්න මේ බෝතලේ ඇතුලේ. ඉතින් මේකට ෆ්‍රී කටර් එකක් එනවා. ඉතින් මේ බෝතලේ වෙන්නේ ඔයාලට රුපියල් 350ක් විතරයි අපි ගාව. කලර්ස් 12ක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් පෙන්සිල් එක හාෆ් පෙන්සිල් එක තමා. ඉතින් ගොඩ දිග පැන්සල් දිග කලර් පෙන්සිල් පුංචි බබාලට දුන්නාම එයාලා එක්කෝ ඒක නැති කරගන්නවා. ඉතින් ඔයාලට හොඳම විසඳුමක් විදිහට මේක දෙන්න පුළුවන්. ඉතින් මේක ගොඩ කල් පාවිච්චි කරන්න බෑ. නමුත් මේ අර දිග පැන්සල සාමාන්‍යයෙන් නැති කරගන්නවා ඒ ප්‍රශ්න තියෙන කට්ටියට මෙන්න මේක ඔයාලට දෙන්න පුළුවන්. මේකේ මිලත් සාධාරණ මිලක් තමා තියෙන්නේ. රුපියල් 350ක් විතරයි මේක ඔයාලට වෙන්නේ අපෙන්. මේකේ කලර්ස් 12ක් තියෙනවා ඔයාලට. ඒ වගේම තව ඔයාලට අපේ ගෙනල්ලා තියෙනවා මෙන්න මේ ඇන්ග්‍රි බර්ඩ්. ඉතින් ඇන්ග්‍රි බර්ඩ්ස් කී ටැග් අහනවා ගොඩ දෙනෙක්. ඉතින් ඔන්න මේ පාර අපේ ස්ටෝර් එකට ඇන්ග්‍රි බර්ඩ් කී ටැග් අපි ගෙනල්ලා තියෙනවා. කලර්ස් පහකින් තමා දැනට තියෙන්නේ. මොකද අපේ WhatsApp එකේ අපි ගාව ඉන්න කස්ටමර්ස්ලා කලින් ඉඳන්ම ඉන්න කස්ටමර්ස්ලා ඉන්නවා. එතකොට සාමාන්‍යයෙන් මම බඩු මොනා හරි අපේ ස්ටොක් එකට ස්ටොක් එකක් ගෙනාපු ගමන් ස්ටේටස් දානවා. එතකොට ඒ කස්ටමර්ස්ලා ගොඩ දෙනෙක් ඉන්න නිසා එයාලා ගන්නවා. ඉතින් මේ කලර්ස් ටිකෙන් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ එක ඇන්ග්‍රි බර්ඩ් කී ටැග් එකක් වෙන්නේ රුපියල් 150ක් විතරයි ඔයාලට. ඉතින් ගොඩක්ම ලස්සන යුනික් ඩිසයින් තමා අපේ ස්ටෝර් එකේ වැඩිපුරම තියෙන්නේ ඔයාලට. ඒ වගේම හොට් වෝටර් බෑග් ඉල්ලනවා ගොඩ දෙනෙක්. ඉතින් හොට් වෝටර් බෑග් අපි ගාව තියෙනවා. මේක ටිකක් කොලිටිය අඩුයි. ඒ කියන්නේ සාමාන්‍ය රස්නේ උණු වතුර දාලා ගොඩක්ම වියදම් කරන්න බැරි කෙනෙකුට මේ හොට් වෝටර් බෑග් එක අපෙන් ගන්න පුළුවන්. මේකේ තව ඩිසයින් ගොඩක් තිබ්බා. දැනට අපේ ස්ටෝර් එකේ තියෙන්නේ මේ ඩිසයින් එක විතරයි. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙනවා රුපියල් 375ක්. මේ විදිහට තමා මේක තියෙන්නේ. ඇතුළට සාමාන්‍ය ලා රස්නේ උණු වතුර දාන්න පුළුවන්. ගොඩක්ම උණු වතුර දාන්න බෑ. ඉතින් ඒක කියලම තමා ඔයාලට අපි දෙන්නේ. ඒ කියන්නේ වංචාවක් කරලා එහෙම විකුණන්නේ නෑ. ඉතින් මේකේ ප්‍රයිස් එක රුපියල් 375යි වෙන්නේ. ඉතින් අර ලොකු මුදලකට ගන්න බැරි කවුරු හරි ඉන්නවා නම් මේකේ මේ ඩිසයින් එක අපි ගාවේ මේ ඩිසයින් එකෙන් ස්ටොක් තියෙනවා. ඔයාලට WhatsApp number එක පහළින් දාන්නම් මේක ගන්න පුළුවන්. ඉතින් තව අයිටම් එකක් තමා ගොඩක්ම අපේ ගෑනු ළමයි හොයන අයිටම් එකක් තමා මෙන්න මේ කෝම්බ් එක. මේ කෝම්බ් එකේ ලොකු දැති තමා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට ගැට කඩන්න පහසුයි. ඒ වගේම මේක ලොකු මුදලක් වෙන්නෙත් නෑ. අපේ ස්ටෝර් එකේ තියෙන්නේ රුපියල් 80ක් විතරයි මේක ඔයාලට වෙන්නේ. මේකේ තව කලර්ස් තිබ්බා. ඒ කලර්ස් ඔක්කොම අවුට් ඔෆ් ස්ටොක් වුණා. ඉතින් ආයෙ ගේන්න අපිට හම්බුනෙත් නෑ. දැන් මෙන්න මේ ටික අපි ගාව ස්ටොක් තියෙනවා. ඉතින් ඔයාලට මේක ගන්න පුළුවන්. මේ එකක් වෙන්නේ රුපියල් 80ක් විතරයි ඔයාලට. ඉතින් කොණ්ඩේ ගැට කඩා ගන්න පොඩි පනාවෙන් පීරපුහාම අමාරු නිසා මෙන්න මේ විදිහ ලොකු දැති තියෙන පනාවක් ඔයාලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම ඒකෙ පොඩි දැති තියෙන පනාවත් අපි ඔන්න ආපහු ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ කලර්ස් හතරෙන්ම ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඉතින් මේ ස්ටොක් එක තියෙනවා. මේකත් වෙන්නේ රුපියල් 80යි. ඉතින් මේක ප්ලාස්ටික් පනාවක් ඒකත් කියන්න ඕනේ. මේක ලී එකක් නෙමෙයි මේක ප්ලාස්ටික් තනිකර. ඉතින් අපේ ගෑනු ළමයි ගොඩ දෙනෙක් ඒක අපෙන් කලින්ම ගත්තා. ලොකු දැති තියෙන එකයි පොඩි දැති තියෙන එකයි. ඉතින් පුංචි ගාණක් වෙන හින්දා ඔයාලට ගොඩක්ම පහසුයි. ඒ වගේම ගොඩක්ම ප්ලේන් සිල්වර් කලර් එකට කැමති. අපේ ගෑනු ළමයි ටිකට ඔන්න අපි අලුතෙන් රින්ග්ස් ආපහු ගෙනල්ලා තියෙනවා. ඉතින් මේ එක රින්ග් එකක් වෙන්නේ ඔයාලට රුපියල් 100ක් විතරයි. ඉතින් අපි ගාව තියෙන ඩිසයින් ටික මං ඔයාලට පෙන්නන්නම්. ඒ වගේම මේක ඕඩර් කරනකොට අපේ WhatsApp එකට ඔයා මැසේජ් එකක් දාපුහම ඔයාගේ ඇඟිල්ල ඔයා ඒ කියන්නේ මුත්ත දාන ඇඟිල්ල තියෙනවනේ. ඒ ඇඟිල්ල වටේ නූලක් යවලා ඒක අපිට මැනලා කියන්න. එතකොට අපි ඔයාට මේකේ සයිස් එක අනුව ඔයාට කැමති ඩිසයින් එක එවනවා. ඉතින් මේ සිල්වර් කලර් මුද්ද වෙන්නේ රුපියල් 100ක් විතරයි ඔයාලට. ඉතින් මේක අර ගොඩක්ම පච්ච පාට වගේ කියන්නේ ඒ ඉතින් එහෙම නැති නෝමල් සිම්පල් ඩිසයින් ටිකක් තමා තියෙන්නේ. ඉතින් මං මේ පෙන්නපු ඩිසයින් හැම එකෙන්ම ඔයාලට දැනට අපේ ස්ටොක් එකේ තියෙනවා. ඒකෙන් ගන්න පුළුවන් ඔයාලට. ඉතින් WhatsApp number එක ඔයාලට මං මතක් කරන්නම්. 077 166 19 22 නම්බර් එකට WhatsApp message එකක් දාලා ඔයාලට මේ ඕනම අයිටම් එකක් අපේ කැටලොග් එකෙන් ඇවිල්ලා බලාගෙන අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ ඩිසයින් ටිකෙන් අපෙන් ගන්න පුළුවන්. එහෙනම් ඉතින් ඉක්මනින්ම WhatsApp message එකක් දාන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. මෙන්න මේ මං පෙන්නපු ඩිසයින් ටික.